හොඳ අම්මා කෙනෙක් වෙන්න. හොඳ අම්මා කෙනෙක් වටේ හොඳ පවුලක් හැදෙනවා. අම්මා කෙනෙක් කියන්නේ ඒක විශාල තාප්පයක් වගේ විශාල කණුවක් වගේ බල කණුවක්. මම කියන්නේ තාත්තා කියන කෙනා මේ විශේෂපතෙන් ඉවත් කරන්න ඕන කියන එක. සත්ව සංස්කෘතිය ගත්තත් අපි දකිනවා ඒක අම්මා කියන කෙනා ඒ හැඟීම් දැනෙන කෙනෙක්. ඒක එයාට දැනෙනවා පොඩි දෙයක් ළමයාගේ පොඩි වෙනසක් වුණත් එයාට දැනෙන කෙනෙක්. මම තාත්තා කියන කෙනා මෙතනින් ඉවත් කරන්න උත්සාහ කරන්නේ නැහැ. හැබැයි අම්මා කියන කෙනා මොන දේ වුණත් මගේ පුතාටත් ඒක එහෙමයි. මම මොන තරම් කොච්චර එයාට ආදරේ කරත් සමහරට එයාට අම්මගේ ආදරේ මට වඩා දැනෙන්න පුළුවන්. මම කවදාවත් අහන්නේ කාටද ආදරේ කියලා. අපිත් එහෙම අහන්නේ නැතුව ඉමු. එතකොට දැන් මේ කොච්චර අතපය දැඩි වුණත් අපි ශරීරයෙන් අම්මට වඩා ගොඩක් උස මහත වෙන්න පුළුවන්, ලොකු වෙන්න පුළුවන්. හැබැයි අම්මා ඉස්සරහා අපිට දැනෙන්නේ කුරා කුහුඹු හැඟීමක් නේද? මේ ගීතෙන් එක හරිය අපූර්වට කියනවා. යා. අතපය දැඩි වැඩිහිටියෝම ඔබ සෙවණ යම්මේ මම කුරා කුහුඹියෙකුසේ. ඒක මම චෙට් එකෙන් අහන්න කැමති ඔබට එසේ දැනෙනවද කියන එක? Yes, of course. I think I believe that it's a great opportunity for me to answer that question because I think I have never expressed my thinking to my mother, but I feel that whenever I'm with my mother, that still I'm a baby, although I have grown up with my physical appearance. But still mentally and with my feelings I go back to my babyish days, I believe. I still want to hug her and be with her, like I still want her to can comfort I interrupt me. you? Yes. Have you ever told your mother that you are grateful to her in words? In words, I think yeah, in my case, I mean with my sister and myself, in every year for my mother's birthday as well as for Mother's Day, we both get together and arrange a special something. So a card, a bouquet of flowers. So we prepare everything. So it's how we pay our gratitude to her. We express with our words as well as we prepare something, a card or something that she can keep it with her for with every time she can. So Nice. Lovely. And again, I know that Sri Lankans are a bit kind of a proud nation, and we do not say thank you to people directly, but we show it in different ways. I believe that this song is also something like that. Okay, for example, it is kind of an expression of Rukanta Gunatilaka towards his mother. Okay, perhaps I want to tell thank you to my mother, but she is not here. I believe that this would be a tribute to her as well. We should not delay to thank our parents. We never know when they leave this world, when they are unseen. Even though they live there, they are looking at us. So Chetta, it's a very nice thing, right? We should tell thank at the correct time. yes. ඒක මේ ගොඩක් වෙලාවට ඕන් කරන්නේ මේ පොකට් මනි දෙනවනේ අපි පුංචි දේවල් ගන්න කැන්ටිමෙන් එහෙම කියලා. ඒක රුපියල් 5 2 3 එකතු කරලා ඒගොල්ලෝ අර පොත් ප්‍රදර්ශනයේ ඉස්කෝලේට ආවහම මම ආස කරන පොතක් ගන්නවා. ඊට පස්සේ මම ආස කරන කෑමක් එයාලගේ අතින් හදනවා. ඒකට තව නිර්මාණ ගොඩාක් එකතු කරලා ඒකට එයාලගේ අදහස් ටික දාලා තමයි දෙන්නේ. මට හිතෙනවා මට ලැබෙන මේ අර කෝටි ගානක දේවල් වලට වඩා අරක මිල කරන්න බැරි තරම් අගනා වටිනා සම්පතක් කියලා. ඉතින් මං හිතන්නේ අපි අපේ දරුවන්ට මතක් කරන්න ඕනේ කියන්න ඕනේ මේ වැඩසටහන නරඹන අපේ ප්‍රේක්ෂක හිතවතුන්ට මතක් කරන්න ඕනේ ඔබේ දරුවා ඔබේ හොඳම යාළුවා බවට පත් කරගන්න. ඔබේ දරුවාගේ ඇහුම්කන් දෙන තැනත්තා ඔබ බවට පත් වෙන්න. තාම වැදගත් පණිවිඩය. ඔබතුමාටත් ඇති ඒ ගැන විශේෂ දෙයක්. මොකද දරුවෝ ඇවිත් ඔබතුමාට කියන එක ප්‍රධාන වශයෙන් මම දකිනවා මම ගුරුවරයෙක් අපි බලන්න ඉස්කෝලේකට ගිහපු වෙලාවේ මම ඇහුවා ටීචර් ඇයි මේ ළමයි මෙච්චර කෑ ගහන්නේ? මට ආපු උත්තරේ මම පොඩ්ඩක් සැලුනා. සර් ගෙවල් වල මේ ළමයින්ට කතා කරන්න කවුරුත් නැහැ. ඒගොල්ලෝ ඔක්කොම ටික අරන් ඉන්නේ මෙතනට. ඇත්තට මට උත්තරයක් දෙන්න විදිහක් නැහැ එතනදී. එතකොට මම දකිනවා ඒ ගුරුවරයා සෑහෙන උසස් මට්ටමේ විඥානයකින් ඒ අදාළ ප්‍රශ්න ගැන බලනවා. අපිට මම වැඩිහිටි ශිෂ්‍ය ශිෂ්‍යාවන් සමග
විශ්වවිද්‍යාලයක වැඩ කරනකොට ලැබුණු කියන්නේ පරිචයත් සමග මම දකින දේ සංවාදය ඊටාම අවශ්‍යයි. විශේෂයෙන්ම නවයෝන් වේ පසුවන තරුණ තරුණියන්ට එතකොට ප්‍රශ්නයක් තියෙන්නේ මෙතනයි සංවාදය අපි නොදැන විට ඒකල සංවාදයකට කවුරු හරි හොයාගන්නවා. සහ ඒ මාවත අපිට තවත් බොහෝ දේ තියෙනවා කතා කරන්න. ඉතින් ගීයක වරුණ තුලින් අපි සූදානම් තව සුන්දර නිර්මාණ ඔබ වෙතට ගෙන එන්න. අපිට කලින් ඔබට මතක් කරන්නම් හරිදේ ටීවී ප්‍රධාන කාර්යාලය අබේසේකර ලීබඩු මාලිගයේ උඩුමහල ලබුදුව ගාල්ල දුරකථන අංකය 077 393 3966. හරිදේ ටීවී අපේ අනිත් කාර්යාලය මාදිවේල පාර තලවතුගොඩ දුරකථන අංකය 0111 70 60 631. ඉතින් පියෝ ටීවී නාලිකා අංක 123 න් ඔබට හරිදේ ටීවී නරඹන්න පුළුවන්. ගීයක වරුණ සමගින් තමයි ඔබ රැඳී සිටින්නේ. තව ලස්සන නිර්මාණ ගොඩක් තියෙනවා. පුංචි විරාමයකින් අනතුරුව ඔබව හමු වීමේ බලාපොරොත්තු වෙනවා. Okay, we are back with our program Giyaka Varuna. So, my dear viewers, we have our special guests today with us in our studio, Mr. Vindunil Vanakukorala, Regional English Support Center lecturer, and our dear friend Anuk Vanakukorala to entertain us and to enlighten us. And next, we are going for an English song. We find this in our English literary syllabus for O-level as well. This is Father and Son by Cat Stevens. First of all, let's hear the song. Just relax and take it easy. You're silly, that's your fault. There's so much you have to know. Find a girl, settle down. If you want to, you can marry. Look at me, I'm old, but I'm happy. I was once like you are now, and I know that it's not easy to become when you find something's going on. But take your time, think alone. But think of everything you got, for you will still be here tomorrow, but your dreams may not. How can I try to explain? When I do, he turns away again. It's always been the same old story. From the moment I could talk, I was ordered to listen. And there's a way, know that I have to go away. I know I have to go away. It's no time to make a change. Just sit down and take it slowly. You're still young, that's your fault. There's so much you have to go through. Find a girl, settle down. If you want to, you can marry. Look at me, I'm old, but I'm happy. All the time that I have cried, keeping all the things I knew inside. It's hard, but it's harder to ignore it. If they were right, I'd agree, but it's them, they know, not me. There's a way, and I know that I have to go away. I know I have to go away. Yes, indeed, a wonderful and very beautiful voice that we heard. Thank you so much. And this Father and Son,
I believe the most beautiful moment in life, youth. So it's also the turning point of our life. That is actually being a member or being a passerby of that time. I think it's the most beautiful time of our lives. So it's not time to make a change. So what does that mean? Usually we adults are very rigid and we say that it's not time to change, right? But what is the request? I want to change. This is the eternal conflict between father and son. Father represents the upper generation, son represents the lower generation, that younger generation. What is the reason for this conflict if we do not understand each other? So being an adult, I should be able to understand his feelings. We call that empathy. Empathy means understanding others' feelings, right? Sahakampan. Yeah. So it's really important to empathize with each other. So if we can't empathize, of course, that we can't maintain good relationships. So that this song actually addresses that fact. So we adults always believe that we are quite correct. But there are certain things that we have to listen. Listening is one meditation. Everyone can't listen. Have you ever listened to silence, Chetya? I believe that's something that is not realistic. Because, but if I can listen, it's really good. Yes. So in my case, in my age, I'm going to 47 now. I'm pretty sure that I like to listen silence because we don't hear silence. Sometimes the silence in youth should be given consideration because there is one reason why they select silence as their language choice. If they stop speaking, there is something behind that. So Cat Stevens is one prominent artist, one British artist born in 1948, and one prominent thing is there that in 1977 that he got a transformation to Muslim religion. After that he was named as Yusuf Islam, and one controversial character actually, right? And his voice is beautiful, and when it comes to this account we find that he is very radical in presentation. For example, we always believe that adults play the major role in the society. I don't know whether ඔබතුමිය agree මේකට එකඟ වේද කියන එක. මම මෙහෙම කිව්වොත් there are no bad children, there are bad adults. ඒක තමයි මම හිතන්නේ අපිට මේ පිළිගන්න වැඩි හිටියෝ පිළිගන්න අකමැති සත්‍ය. නමුත් ඒක අපි පිළිගන්නට ඕනේ. පිළිගන්නට ඕනේ. එතකොට ඔබ දෙපළ මේ කතා කරන්නේ බටහිර සාහිත්‍ය නැත්නම් ඉංග්‍රීසි සාහිත්‍යේන මේ කරුණු කාරණා. ඉතින් මේ සාහිත්‍ය බටහිර වේවා පෙරදිග වේවා මේ අපේ අත්දැකීම්. මේ අපේ සමාජයේ විශ්වීය අත්දැකීම්. මේ ඔබෙත් මගෙත් කතාව තමයි මේ කතා කරන්නේ. එතකොට මට මේ පිළිබඳව ගැඹුරට අධ්‍යයනයක් නැති වුණත් මට හිතෙනවා සමහර විට සිංහබාහු සහ මේ කුමාරයා අතරේ තියෙන්න ඇත්තේ මේ සදාතනික අරගලය මේ කියාගන්න බැරි කතාව ජෙනරේෂන් දෙකක අපිට ඔබතුමාය පිළිබඳව මතක් කළොත් අතන මේක නිර්වචනයක් කළොත් එම මේකේ තියෙන අර heart breaking exchange between father and son. Son's pleas that he needs liberation. He needs radical freedom. We all believe that is radical. If there are no radical people, we don't find the world is growing towards maturity. The world is traveling on a very static ground. So in my case, youth adds beauty to the society. In our case, of course, we are going towards autumn, perhaps winter, but youth is summer. Youth has a lot of follies. We have to welcome them. Because of the follies of young people, the world becomes beautiful. Through the follies they learn. Sometimes they become better people. In my case, I have already experienced, inexperienced youth already has passed me. They have come into a ground of beauty, intelligence and skill, a package of advancement. They are matured now. So in this, I find
young son asks, I want my identity. I want my identity. I can't be another father. There should not be two people, right? I mean, there should not be copies of people. We can't replicate people, right? There should be unique people. My son should be a unique one, I should be a unique one, and he should not follow what I do. So, this is basically about stagnation. People do not move, some people move. Young people like to move. චෙට්ටා කොහොමද අම්මා ඔයාට පොත් අරන් දෙන්නේ? ලයිබ්‍රරි එකට හරිය නැත්නම් අපි බුක් ෂොප් එකකට එම ගියාම does she buy what she wants? Otherwise you have the freedom to buy the book. It depends on time perhaps, but in most cases I have to listen to my mother. I have to ask her, is this the book that's correct that is for me? suitable for me. Yes. That is what we call guidance. Yes. But she never selects the book and orders you to read that, right? No. But in some cases she asks me, it's better if you can read this, so if you can buy this it would be better. So there are some cases, but in most cases she allows me. You have the freedom. Yes. Yeah. I believe that we have to let them pick their life. Otherwise life will pick them. දැන් අපි අර කතා කරේ ඔන්න ඔය කාරණාවේදී අපි දන්න අපිට හුරු ශ්‍රී ලාංකීය සාහිත්‍ය අතරත ඔන්න ඔය කාරණාව නිසා තමයි ගල්ලෙන බිඳලා ලෙන්දොර හැරලා මේ සිංහ බාහුව එළියට බහින්නේ. ඉතින් ඒ එළියට බහින්නේ අර ඔය කියන වැට කඩළු බිඳගෙන Tamanට තවදුරටත් ඒක දරාගෙන ඉන්න බැරි වුණාම තමයි එතනින් එහාට යන්නේ. හැබැයි අපි පිළිගන්නට ඕනේ සිංහයා තුල තිබෙන නැත්තම් ඒ තාත්තගේ නැත්තම් ඒ අනිත් ජෙනරේෂන් අනිත් පරම්පරාවේ තියෙන හෘදයාංගම හැඟීමත් මේ මොහොතේදී මොකද සිංහයා කියනවා දරු සෙනෙහස සම්මස් ඇට නහර විදගෙන ලේ තුලට යනවා කියලා. ඉතින් මේ ඒ මම දකින්නේ අපි විඳපු කම්කටොළු අපි ළමයන්ට විඳින දෙන්න කැමති නැහැ. ඒ ලෝකෙ තුලින් ළමයා ගමන් කිරීමට අපි ඉඩ දෙන්නේ නැහැ. අපි ආරක්ෂා කරනවා. එතකොට අපි නිදහස දෙන්න බයයි. ඔව්. එතන ළමයි එක තේරුම් ගන්නේ කෙසේද කියන එක ගැන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අපි ඇත්තට අපි ආදරය කියලා අපි දැඩිව තුරුල් කර ගැනීම මත එතන රිදවීමකුත් වෙනවානේ. ඉතින් අපි ගීයක වරුණත් දෙන්න අපි හෘදේ ටීවී තුලින් ඔබට බොහෝ දේ අරගෙන එනවා. හඳුනන මහත්මයා ඊළඟ ගීතය හැටියට මොකක්ද අපේ පුතා තෝරගෙන තියෙන්නේ? ඊළඟ ගීතය ඒක මම හිතන්නේ මගේ පුතා මාව තේරුම් අරගෙන තෝරගත්තු ගීතයක් කියලා. මගේ මිතුරන් මේ ගීතය ගැන නිර්වචනය කරන්නේ මගේ ජාතික ගීයක්. ජාතික ගීතය. සරදම් ලබන්නට කිම මෙසේ අප හමුනේ දෛවයෝගයකින් නොවේදු හමුනේ අප හමුනේ දෛවයේ සරදම් ලබන්නට කිම මෙසේ අප හමුනේ දෛවයෝගයකින් නොවේදු හමුනේ අප හමුනේ දෛවයේ
සරදම් ලබන්නට කිම මෙසේ අප හමුුනේ සිසිලයි ජීවිතේ සුන්නසේ ආනන්දයේ හසරෙල් තරංගේ උල්සතයි දෛවයෝගයකින් නොවේදු හමුුනේ අප හමුුනේ දෛවයේ සරදම් ලබන්නට කිම මෙසේ අප හමුුනේ දෛවයෝගයකින් නොවේදු හමුුනේ අප හමුුනේ දෛවයේ සරදම් ලබන්නට කිම මෙසේ අප හමුුනේ චේත්‍ය මේ මං හිතන්නේ දෛවයෝගයකින් අපිත් වාසනාවන්ත වෙලා තියෙනවා මේ සොඳුරු ගීතේ මේ විදිහට මේ ආදරණීය තාත්තගේ සහ පුතාගේ හඬින් අහන්න. ඉතින් ආචාර්ය වික්ටර් රත්නායකයන් සංගීතවත් කරලා ගායනා කරනවා මේ ගී පද රචන මහාචාර්ය සුනිල් ආරියරත්නයන් අතින් ලියවෙන. ඉතින් ප්‍රේමය පිළිබඳව මහාචාර්ය සුනිල් ආරියරත්නයන් මේ ගීත සාහිත්‍යයට තිරින කර ගීත අතරේ තියෙන ඒ ප්‍රේමණීය ගතිය ඒ සහ ඒ ප්‍රේමයට දීලා තියෙන වටිනාකම තාම විශිෂ්ටයි. ඉතින් මම මේ ගීතය දකින්නේ හමු වී නමුත් හිමි නො වූ ආදරේ. මම හිතන්නේ එක පැත්තක එක ඛේද වාචකයක්. අපිට 100% ආදරය කරන කෙනා මුණ ගැසිලා ඒ අදාළ කෙනා අපිට විවාහ කරගන්න නොලැබුණොත් අපිට දැනෙන හිදස මුළු ජීවිත කාලෙට මේක බලපානවා. සුනිල් ආරියරත්නයන්ගේ ගීතේ පදමාලාවේ ප්‍රධාන අරමුණ මම හිතන්නේ ඒක ගොඩක් දෙනෙක් කතා කරන දෙයක්. ඒක තමන්ගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකක් කියලාත් කියනවා. පෙම්වතිය හැර යනවා. හැබැයි හැර ගිය පෙම්වතියට වෛර නොකරන්න තරම් උතුම් මනුස්ස ගුණයක් රචකයාගේ පෙම්වතා තුළ තියෙනවා. ප්‍රධාන වශයෙන් මම දකිනවා ප්‍රේමයේ සිසිල ප්‍රේමයේ ගැහැට ප්‍රේමයේ කඳුල අපිට කියලා දෙන ගුරුතුමියත් අපි ආදරවන්තියම තමයි. මේ සියලු දේම අපි අත්විඳ ඇය නික්ම යන විට ඇයට වෛර කරන්නට ඇයට නිගා කරන්නට පෙළඹෙන සමාජයක ඒ වගේ ගීත කලාවක් අපි අද අත්විඳිනවා. පැහැදිලිවම රුචිරාණනී අහන්න එකපාර මා මරන්න තමයි අපි සමහරලාට යෝජනා කරන්නේ. නමුත් මේ ආදරය උත්කෘෂ්ටයි. මේක තියෙන විශේෂයෙන්ම මේ මට මම කැමතියි ඔබතුමාට අදහසට යොමු කරන්න දැන් අපිට අපි මේ හිත හදාගන්න විවිධ ක්‍රම තිබුණානේ අතීතේ. එතකොට දැන් අපි පෙම්වතියට වෛර කරනව වෙනුවට අපි මේක මේ අපි කියන්නේ මේ ටර්න් කරනවා නැත්තම් මාරු කරලා අපි ඒක දානවා දෛවයට. මේක මේ ඔයාගේවත් මගේවත් ප්‍රශ්නයක් නෙවෙයි. මේක දෛවයේ ප්‍රශ්නයක්. දෛවය තමයි අපි එකතු කරේ. දෛවය තමයි අපි වෙන් කරේ. මේ දෛවයේ සරදමක් අපිට. එතකොට මට ඉතුරු වෙන්නේ නැහැ ඔබ පිළිබඳව වෛරයක්. මොකද මට තියෙන්නේ මේක මට අපි දෛවයත් එක්ක කරන ගනුදෙනුවක් හැටි කියන්නේ සෝබාදහම පරිසරය එක්ක බැඳුණු අපේ සිතුවිලි පෝෂණීය බවින් යුක්ත නිසා අපිට හිත හදාගන්න ක්‍රම තිබුණා. මම ප්‍රතිප්‍රශ්නයක් අහනවා. හොඳයි. ප්‍රේමයයි වෛරයයි සිදුවිය හැකිද? ඔව් දැන් ඕකට උත්තරේ කිව්වත් මෙහෙමනේ කියන්නේ ප්‍රේමයයි වෛරයයි අතරේ වෙනස කෙස්කසකට සමයි. ඒක විය හැකිද? ඇත්තටම වෙන්න බෑ. ඒක වෙන්න බෑ. ඔබ හැර යන කෙනාට ඔබ කූඩිය දොර ඇරලා තියන්න ඕනේ. හැබැයි නැවත පැමිණෙනවා නම් එයාට සමාව දෙන්න ඕනේ. එහෙම සමාව දෙන්න තරම් උත්කෘෂ්ඨ හදවත් තියෙන මිනිස්සු පොහොසත් මිනිස්සු ජීවිතේ ඉන්නවා. එහෙම දෙන්න පුළුවන් නම් විතරයි මම හිතන්නේ ආදරේ කරන්නත් ඕනේ. අනිවාර්යයෙන්ම. ආදරේ පරාද වෙන මිනිස්සු ගොඩක් ඉන්නවා. හැබැයි පරාද වෙන මිනිස්සු වෛර කරනවා නම් එතන තිබිලා තියෙන ආදරයක් නෙමෙයි.
ඊට වඩා එහා ගිහිපු ආත්මාර්ථයක්. අල්ලා ගැනීමක් නේ, අයිති කර ගැනීමක්. අද මම හිතන්නේ චෙට්ටියා මේකට ගොඩක්ම ඔයාට පර්සනලි නොවුනත් යාළුවෝ අතර ඔබගේ සමවයස් කණ්ඩායම් අතර දකිනවා. ඔබ යවන කෙටි පණිවිඩයට එවෙලෙම පිළිතුරක් නොලැබුණොත් දෙන ප්‍රතිචාරය. ඒක අපි මේ කතා කරන ආදරයේ තියෙන උත්කෘෂ්ඨ බවද කියන එක. සහ දැන් ඔබතුමාට මම මේ මෙතන තියෙනවානේ දැන් ඇදුරුතුමියයි ප්‍රේමයේ ඔබ ඇදුරුතුමියයි යවුවනේ. දැන් මේ යෝන් ප්‍රේමවන්තයා සහ ප්‍රේමවන්තිය අතර මොනතරම් සුන්දර ආදරයක් තියෙන. දැන් අද ප්‍රේමවන්තයෙක් සහ ප්‍රේමවන්තියක් මුණ ගැහිච්ච ගමන් ප්‍රේමවන්තයා ප්‍රේමවන්තියගේ ජංගම දුරකථනය ගන්නවා. ප්‍රේමවන්තයා කවුද WhatsApp message කරලා තියෙන්නේ, කවුද photos එවලා තියෙන්නේ, මොනවද කරලා තියෙන්නේ. ඒ හරහා අරගලයක් නිසා අර සොඳුරු ප්‍රේමයට අපේ එකිනෙකාගේ හදවතේ නැගෙන හඬට ඉඩක් තියෙනවා. ප්‍රේමය සුන්දරයිනේ. ඒකේ වෛරයක් තියෙන්න බෑනේ. කොටිම තියෙන්න බෑ. ඉතින් එතනට සැකය තියෙන තැන ප්‍රේමයක් ඇති වෙන්නේ නැහැ. සැකය ඇති වෙන විදිහට වැඩ කිරීමත් ප්‍රේමය නැසීමට ප්‍රධාන කාරණයක්. මම හිතන්නේ චෙට්ටිය ඔබ සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි සාහිත්‍ය හදාarලා තියෙනවා. ඔස්කා වයිල් කියන ප්‍රසිද්ධ නවකතාවක් සාහිත්‍යදරයාගේ Nightingale and the Rose කියන කෙටි කතාව. නයිටින්ගේල්ගේ චරිතය වීමට ඔබට හැකිනම් මම හිතන්නේ ලෝකේ තියෙන උතුම්ම චරිතය ඔබ විය යුතුයි. Of course, the sacrifice of the Nightingale of herself, not for her sake, but for the sake of that student. Does she know that? Do you think that the boy knows that Nightingale has sacrificed her life for him? Yes, in the Nightingale and the Rose, we find unrequited love. The student doesn't know that the Nightingale sacrifices herself in order to make the lover or the student's dream come true. The red rose is the symbol of pure love. Yeah, boy doesn't know that the rose became red because of Nightingale's sacrifice. Yes. Can you do that? If someone doesn't love you, and do you think that you can continue loving? You should have a noble heart to do that. Yes, I don't think I have such a strong heart, but I would try. I would really like to try that. If I have an opportunity or if I come into a situation like that, I would like to face it like that. Even අපි දකින සුනිල් ආරයත්න ශුරීන් මේකේ සඳහන් කරනවා ආදරයට ජීවිතේ නදුන් වෙනක් කරන්න පුළුවන්. ආදරයට ජීවිතේ කඳුළු ගංගාවක් කරන්නත් පුළුවන්. මේ දෙකම සමසමව දරා ගැනීම තමයි මම හිතන්නේ ආදරය කියන්නේ. ඒක අපි ඔබතුමීගේ වගේ එක වෛරයකට පෙරලෙනවා නම් ඒකට අපි නිසි මිලක් නියම කරනවා නම් ඒකේ ආදරයක් තියනවද කියන එක ලොකු ගැටලුවක් අපි හැමෝටම තියෙනවා. තරුණ දරියක් හැටියට ඔබට ඒක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. හැබැයි මම හිතනවා ඔබ දීපු උත්තරයත් සමග මට ලොකු සතුටක් තියෙනවා. වයසට වඩා මොකරා ගිහපු අදහස් ඇත්තියක් බව මට පසක් වෙලා තියෙනවා. ඒ වගේ මෙතනදි මම දකිනවා ඔබතුමීගේ වගේ දෛවයට බාර දෙනවා. අපි එකතු වීම කොහෙද ලියලා තියෙනවා. අපි මෙතන හමු වීමත් කොහරි ලියලා තියෙනවා. ඒක දෛව යෝගයක්. අපි ඒක හැමෝම පිළිගන්න ඕන දෙයක්. අපිට සුන්දර මතක තියෙනවා. සමහර මිනිස්සු අපිට මුණ ගැසුනාම හරි සමීපයි. ඒගොල්ලෝ දුරස්ත බවක් අපිට දැනෙන්නේ නැහැ. විවිධ ආගම්වල විවිධ අර්ථකථන තියෙනවා නැවත ඉපදීම ගැන වගේ දේවල්. but මම හිතන ප්‍රධාන දෙයක් තමයි අපිට කවුරු හරි හම්බෙන්නේ ඒ අපේ අදාළ තැන අදාළ පොතේ ඒ හම්බවීම කොහේ හරි සඳහන් වෙලා තියෙනවාමයි. ඉතින් මෙතනත් ඒක අපි හරියටම දකිනවා. ස්නේහේ නදුන් වෙනවා. අපි හරි අකමැති જાතියක් තව කෙනෙකුට ප්‍රශංසා කරන්න. මේ ආදරවන්තයා නොලැබුණු ආදරයකට ප්‍රශංසා කරනවා. කොච්චර වටිනවද කියන එක තමයි මම මේ කල්පනා කරන්නේ. මේකේ අර ප්‍රේමයේ සිසිලස කියන එක ප්‍රේමයේ සිසිලස දුන්නේ ඔබයි. ප්‍රේමයේ කඳුළු දුන්නේ ඔබයි. නමුත් කඳුලට මම වෛර නොකරමි. නන්දාමාලිනියගේ ප්‍රසිද්ධ ගීතයක් තියෙනවා ප්‍රේමය නම් රාගයෙන් තොර සඳේලිසේ සෞම්‍යයි. අපි දකිනවා ප්‍රේමය රාගය පටලවාගත් තැන වෛරය ඉපදේ. ප්‍රේමය යනු කිසිම දෙයකින් සමතලා නොවෙච්ච බැටකාපු නැති අක ප්ලේටෝ කියන දාර්ශනිකයා කියනවා අපි කියනවා ඒක නිර්වචනය කරන ප්ලැටොනික් ලව් කියලා.
Plato's love. It is kind of spiritual love. There is no intermingle of physical love in that. Bit impractical, but still we believe that it is the way that we should think. Okay, we should be selfless. I don't know possibly can we do that? Okay, even in my case, I feel that I'm a bit selfish in my love. So I believe that I love this song because of that. I started loving the words first. පැහැදිලිවම දැන් ඔබතුමා ඔය කරන පැහැදිලි කිරීමත් එක්ක මට හිතෙනවා දැන් විශේෂයෙන්ම අපේ මහාචාර්ය සුනිල් ආරාධනයන් බෞද්ධ සාහිත්‍ය බොහෝ ඇසුරු කරන පුද්ගලයෙක්නේ. දැන් අපිට ලැබෙන හොඳම ආදර්ශමත් පෙමියුලේ සිදුහත් යශෝදරානේ. ඔව්. සංසාරේ මේ සාරා සංඛ්‍ය කල්පලක්ෂයක් එකට පෙරම් පුරාගෙන එනවා. යශෝදරා දන්නවා මේ වෙන දේ. ඇය මේකට පුහුණු වෙනවා. සාරා සංඛ්‍ය කල්පලක්ෂයක් තිස්සේ මේ හැර යාමට ඇය පුහුණු වෙනවා. මේ දන් දෙන එකට මේ ඉවසීමට මේ දස පාරමිතාවල් වලට ඇය පුහුණු වෙනවා. ඒ නිසා තමයි ඇයට හැකි වෙන්නේ මෙච්චර ලස්සන සොඳුරු යශෝදරා හැර ගියාට පස්සේ දරුවා ඉපදුණු දවසේ හැර ගිය සිදුහත් බුද්ධත්වයට පත්‍ර නැවත කිඹුල්වත්තට වඩිද්දී අර විදිහට වර්ණනා කරන්න ඒක මං හිතන්නේ මේ ඊටාම අව්‍යාජ හදවතකට පමණයි නිර්ලෝභීව ඒ වර්ණනාව අර යන මහා පුරුෂයා මහා ශ්‍රේෂ්ඨ මේ තරු අතරේ හඳ තමයි ඔබේ පියා කියලා රාහුල කුමාරයාට හඳුන්වා දෙන්න තරම් යශෝදරා පරිත්‍යාගශීලී ගැහණියක් බවට පත් වෙනවා. අපේ බෞද්ධ සාහිත්‍යයේ අපිට හම්බෙන ආදර්ශමත්ම ප්‍රේමවන්තයන් යුවල තමයි සිදුහත් යශෝදරා. අපි ඊළඟ ගීතයටයි යන්න සූදානම් වෙන්නේ. මේ ඊළඟ ගීතයක් මේ යෝන් පරපුරට අපේ පුතා අවස්ථාව ඉඩකඩ වැඩිපුර ලබා දුණු අවස්ථාවක් හැටියට අපි හඳුන්වා දෙන්නට සූදානම්. මේ දේවන්නා කුමාරිය ගැන නේද කතා කරන්න සූදානම් වෙන්නේ. මම කැමතියි ඔබේ හඬින්ම කවුද මේ ගීතය ලියලා තියෙන්නේ? පද රචනය, සංගීතය පිළිබඳවත් යමක් දැනගන්න. මේක ලියලා තින්නේ ඉරේෂ වන්නකු කොරාල. පද රචනයත් ඉරේෂ වන්නකු කොරාල. අපිත් වන්නකු කොරාලල. ඒක හදිම දෛව යෝගයක්. මම මේක ඔබතුමී මේ වැඩසටහනට ආරාධනා කරපු වෙලාවේ ප්‍රධාන වශයෙන්ම මට එකපාරටම ආපු අදහස තමයි මම කවදාවත් මගේ මල්ලිට වර්ණනා කළ නැහැ යාගේ කෘතියකට. මම මේක අවස්ථාවක් කරගන්නවා. ඔයා හොඳ වැඩක් කළා තියෙනවා. ඒක නිසාම තමයි මම ඔබට මේ හඳුන්වා දෙන්නට ඉඩ කඩ දුන්නේ ගීතය කවුද ලිව්වේ සංගීතවත් කළේ කියලා. අපි වැඩිදුරට කතා කරමු ගීතය අහලම. දේවන්නා කුමාරේ නුඹ නිදනා ඉසල්මනේ දෙරණට සඳ පළුව හෙපෙනවා. හීනගෙන සීනි බෝල තක්ෂිලාව පට කරලා මගේ පුතා හකුරු කරනවා. සුවට නිදන්නේ සිතුවිලි අහනේ ගමනහින් පවන් සලනවා. නුඹව රකින්නවා. හුස්ම බෙදන රුසගස් යාය පිටින් කාසි වෙලා ඉඩෝරහෙට හේතු හොයනවා. දලදිලිසෙන හසි රජුන් හෙමින් නිදි කරලා ස්වර්ගයට යන්න හදනවා. සුවට නිදන්නේ සිතුවිලි අහනේ වමනහින් පන් සලනවා. නුඹව රකින්නවා. භක්තිනියේ නුඹ නාදන් හැතරක කාසි සොයයි ඒකාසිය රජුන් ගණනවා. හේනුතලා මල්
මල්ද තලා තෙල් මල්ගෙන දෝත පුරා නිවන් යන්න පාර අහනවා සුවට නිදන්නේ සිතුවිලි අහනේ වමනයින් පවන් සලනවා නුඹව රකින්නවා දේවන්නා කුමාරේ නුඹ නිදනා සොල්මනේ දෙරණට සඳ කළුව එබෙනවා හිනගෙන සීනි බෝල තක්ෂිලාව මට කරලා මගේ පුතා අකුරු කරනවා සුවට නිදන්නේ සිතුවිලි අහනේ වමනයින් පවන් සලනවා නුඹව රකින්නවා මං හිතන්නේ අනුපුතායි ගීතය ගායනා කරද්දි ඇත්තටම මම ප්‍රථම වතාවට තමයි මේ ගීතය මේ වචන එක්ක ඇහුවේ. ඒ කියන්නේ මම ගීතේ ඇහිලා තියෙනවා. දැන් බ්‍රටල් බෙස් කියනවනේ ඕ ඇසෙනවාට වඩා යමක් අහන්න කියලා, පේනවාට වඩා යමක් දකින්න. මොකද ලෝකයේ අඳුර තියෙන නිසා අඳුර විනිවිද සොයා මම අද තමයි මේ ගීතේ ඇත්තටම විනිවිද සොයා ගියේ. මොකද අද තමයි මම ගීතේ ඇහුවේ ඇත්තටම. මං හිතනවා ඉරේෂ් වන්නක කෝරාල පද රචනයෙන් සංගීතයෙන් දෙකෙන්ම දියවන්නාව සහ ලංකාව පිළිබඳ හැබෑ කියවීමක් අපිට ගෙනත් දීලා තියෙනවා. මම හිතන්නේ මම පටන් ගන්න 1922 ලෝක මහා සාහිත්‍යයට දායක වෙච්ච ටීඑස් එලියට්ගේ වේස්ලෑන්ඩ් කියන කෘතිය. වේස්ලෑන්ඩ් කියන්නේ චෙත්‍යා එතන අපි දකින්නේ the total corruption of a society. It is presented in numerous symbolic ways. තර ඉරේෂ වන්නක කොරාල කියන රචකයා විවිධ සමාජ තලවල ශ්‍රී ලංකාව තුළ සමාජ තලවල සිදුවෙන සමාජ දූෂණය ගැන සමාජ අපරිණත නොවූ භාවය ගැන ඊටාම පරිචයක් ඇතුව මේ ගීතේ ඉදිරිපත් කළා තියෙනවා. මේක ලියන්නේ 2018 වර්ෂයේ. මට විශේෂයෙන් මේක සඳහන් කරන්න කියලා කිව්වා. මොකද මේක අපි දකිනවා මේකේ දේශපාලන අර්ථයක් තියෙනවා. හැබැයි මේ ඛේදවාචකයේ තුල ඔහු ඉන්නේ ඒ ප්‍රකම්පණයේ තුල සංවේදීභාවයෙන් ඔහු අභියෝග කරනවා. මට හිතෙනවා ඔහු සමාජයට අභියෝග කරනවා කියලා. ඔහු අර අපි ගොඩක් වෙලාවට අඬලා නිකන් ඉන්නවනේ. ඔහු අභියෝග කරනවා. මේක දැඩි අභියෝගයක් ඇත්තටම. මම කියනවා නම් මේක අපි කියන්නේ ප්‍රධාන වශයෙන්ම සඳහන් කරොත් එහෙම මේ අර දේශපාලන අර්ථකථනය දැඩි ලෙස තල්ලු කිරීම සමාජය තුළට තල්ලු කිරීම ගීතය හරහා අපි ගොඩක් වෙලාවට දකිනවා සමහර ගීත තියෙනවා ඒකේ මිහිරිභාවයට වඩා ඒකේ තියෙන අර්ථාන්විතභාවය තමයි අපිට ඒක ඉස්සරහට එන්නේ. ඔය බලන මේ ගීතය අපි ආපු ප්‍රාතිහාරී දෛවයෝගිකින් කියන ගීත සමග සමපාත කරන්න අමාරු. ඊටාම වෙනස් ආකාරයකින් ලිවිච්ච ගීතයක්. මේක ගොඩක්ම අපි තාක්ෂණය පැත්තෙන් ගත්තොත් ගීතේ ගොඩක් ඉස්සරහින් තියෙනවා. ගොඩාක් දේවල් අපිට අගය කරන්න ගොඩාක් දේවල් තියෙනවා. සාහිත්‍ය පැත්තෙන් ගත්තොත් එහෙම මේකේ තියෙන සංකේත රූප භාවිතය, ඉමේජරි, ඒ වගේම අපි දකිනවා මේකේ තියෙන අයිරනි එක. අක ගොඩක් වෙලාවට අපි දකින්නේ මේක through irony chetya that he's on a criticism about the Sri Lankan system, especially starting from the parliament. Nihanda Kumari Devannave and මෙතන අපි දකින වාමනයන් පවන් සලනවා. කවුද මේ වාමනයන්? සමහර විට වාමනයන් ඇතුලේ සිටින වාමනයන් හැබැයි අපිම තමයි මේ වාමනය. කවුද වාමනය කියන්නේ චෙත්‍යා? අහලා තියෙනවද? Yes, I have found. Okay. I believe that is a small creature like creature means man in man form, small. Okay. This is what I have found. Vamana is the one who is protecting that particular treasure. Treasures. Yes.
So that treasure is inside. Treasure is Sri Lanka, perhaps. I mean, treasure is that. It is usually we know that we have to protect the treasure. Okay, what is the treasure? That is the irony we find, paradox we find in this. Okay, වාමනේ අපි තමයි වාමනේ වෙලා වෙලාවේ දියවන්නාව රකින්නවා නේද? එතකොට මේ මහා ඛේදවාචක කීපයක් මේ තුල ඇත්තටම අකුරු කරනවානේ එතුමා. අපි ඒ ඛේදවාචකකින් දැන් අපේ සීනිගේන සීනිගේන සීනි බෝල තක්ෂලාව. මේක ඇත්තටම ගොඩක් වෙලාවට අපි දකින්නේ වර්තමාන අධ්‍යාපන ක්‍රමය, ටියුෂන් කලාව, ඒ වගේම ඒකට ගොදුරු වෙච්ච තාරුණ්‍ය. සහ අර ඒකේ ප්‍රතිඵලය අපිට පෙන්වනවනේ දියව් කියලා මේ හඬා වැටෙන දරුවන්ගෙන් නේද? වර්තමාන සමාජයට නොගැලපෙන අධ්‍යාපනයක් නිසා මහපාරේ දුක් විඳින සරසවි වලින් පිට වෙන උපාධිධාරී. ඔව් දැන් වෙනත් දරුවෝ වෙනත් රටවල් වල වුන් තමන්ගේ අධ්‍යයන කටයුතු කරද්දී අපේ දරුවෝ හඬා වැටෙනවා. ඊළඟට මේ හුස්ම බෙදෙන රූස්සක ස්යාය පිටින් කාසි වෙලා යන හැටි. මේ තව විවේචනයක්. මේක තව වටිනා විවේචනයක්. එතකොට ඒ වගේම මේ දල දිලිසෙන හස්ති රජුන් හස්තියා කියන්නේ අපේ ආගමට ගොඩක් සම්බන්ධ දළදා කරඬුව වඩම්මන හස්තියා මාරලා දල ගන්න. ඇයි මේගොල්ලෝ මේ මොකටද මේ දල ගන්න? ගජමුතු ගන්නවා. මොකද ඒගොල්ලෝ දන්නවා ගජමුතු පූජාව කරා මේගොල්ලන්ට ස්වර්ගයට යන්න පුළුවන්. ඒ වගේම අපි දකින පත්තිනියේ නුඹ නාඩා. පත්තිනි is the symbol of purity. පත්තිනි නුඹ නාඩන් විදේශයට විකිනෙන කාන්තාවනේ දරාවි කරේ ඒ සල්ලි අරගෙන එනවා. ඒ සල්ලි අරගෙන අපි වියදම් කරලා රජුන් තනනවා. අපි කරන්නේ රජුන් තනන එක. ඒ වගේම මේ බලන්න මේ කාරණා මොනතරම් කටුකද කියලා රේණුතලා මල්ද තලා තෙල් මල්ගෙන දෝත පුරා නිවන් යන්න පාර අහනවා. මං හිතන්නේ අපි සමාජයක් හැටියට ලැජ්ජා විය යුතු නැත්නම් නැවත සිතා බැලිය යුතු. මං හිතන්නේ මේ ඕනම සිදුවීමක් වෙන්නේ කොක්කඬලා hina වෙන්නවත් හඬ නගා හඬන්නවත් නෙවෙයි. අත්දැකීමක් අරගෙන ඒට අභියෝගයක් වෙන්න අපේ ජීවිතයෙන් අපිට හැකියාව තියෙනවා නම් අපි ඉන්නවා නම් එතන මං හිතන්නේ ඒක තමයි අපේ සාර්ථකත්වය. අපි වැඩසටහනට නිමාව තබන්නට ඕනේ. ඔබතුමාගෙන් ඊටාම කෙටියෙන් සමාප්ති සටහන ඉල්ලා සිටිනවා. ප්‍රධාන වශයෙන් මම ඇත්තටම ඔබතුමීට සහ මේ ආයතනයට ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව සලසා දීම ගැන. ඒ වගේම ඒ අවස්ථාවට මගේ පවුල දායක කරගත්ත එක. මගේ තව දෙන්නෙක් ගෙදර ඉන්නවා මේක බලන්න. මගේ පුතා මෙතන එයා තනියෙන් නෙමෙයි මෙතන ඉන්නේ. එයාගේ අම්මා, එයාගේ නංගි ඔක්කොගෙම ඉන්න එක පැකේජ් එකක් කියලා මම කියනවා. ඒගොල්ලන්ටත් ස්තුතිවන්ත වෙනවා. මම මේ අවස්ථාව කරගන්නවා මගේ මල්ලිට ඉරේෂ වර්ණකොරාලට ස්තුතිවන්ත වෙන ගීත ගායනා කරන්න ඉඩ දුන්නට. ඒ වගේම මම හිතනවා ඉදිරියේදී මගේ මල්ලි මීටත් වඩා තව නිර්මාණ වලින් ශ්‍රී ලංකාව කලා පෝෂණය කරයි. මේ ගීතය දියවන්නා කුමාරී ගීතය ලංකාවේ ගීත කලාවේ නව නැම්මක් ඇති කරපු ගීතයක් වීම ගැන අපි බොහොම ආඩම්බරෙන් ගැන කතා කරනවා. ඔබතුමන්ලට තුමීලට ස්තුතියි. හොඳයි. ඉතින් අපි සූදානම් වෙමු නේද චේත්‍ය? අපි අනුක් පුතාට ස්තුති කරලා අපේ ගුරුතුමාට ස්තුති කරලා වැඩසටහනට සමාප්ති සටහන තබන්නද? Yes, of course. Today we learned a lot. We talked about various facets of our lives that would be helpful for our future and as for the present as well. So let me thank our dear sir, the lecturer at Regional English Support Center, Mr. Indunil Vanukorala, and Anuk Vanukorala from Richmond College Call. 15 years old, and thank you so much for giving us your wonderful voice and entertaining us and making us this moment a live moment. Thank you so much. හොඳයි. එහෙමනම් අපි හද දවසට ගීයක වරුණ වැඩසටහනට සමාප්තිය මේ විදිහට ලැබුවා. අපි ඔබට මතක් කරන්නම් හරිදේ TV ප්‍රධාන කාර්යාලය බෙසෙකරලි බඩුමාලිගේ උඩුමහල ලබුදුව ගාල දුරකථන අංකය 091 321 3966 හරිදේ TV අපේ අනිත් කාර්යාලය මාදිමේර පාර තලමැතුගොඩක දුරකථන අංකය 011 70 60 631 PO TV නාලිකා අංක 123 ඔබට හරිදේ TV නරඹන්නට පුළුවන්.
රන් මාමාවේ හරි දේ ටීවී. ඉතින් යාළුවනේ ලස්සන රන් හොරාවක් කරන් රන් මාමා ආවා. හරි දේ ටීවීත් එක්ක. ඉතින් විශේෂයක් තියනවාද? ලස්සන චිත්‍රපටයක් මේ දවස්වල රූපගත කරනවා. ඉතින් කියන්න ඕන කවුද මේක කරන්නේ කියලා ආනන්ද පින්නවල අයියා තමයි. සහෝදර කලාශිල්පීන් ගොඩක් ඉන්නේ. ප්‍රවීණනුත් ගොඩක් ඉන්නවාද? ආනන්ද ඉස්සෙල්ලා මේ ටික හඳුන්වා දුන්නොත් අපේ සහෝදර සහෝදරයන් ටික. ඔව් රන් මාමා. ආයිබෝවන්. ඔයාලට සියලුම දෙනාටත් ප්‍රේක්ෂකයන්ටත් අපේ ප්‍රේක්ෂක ජනතාවට සියලුම දෙනාට ආයිබෝවන්. මම අද අඳුරලා දෙන්න වැත්තෙම මගේ විශේෂිත නව නිර්මාණය සාක්ෂ අසපුව චිත්‍රපටයේ සිටින රංගන ශිල්පී. ඉස්ලාම කෙරෝලේ යනි. ජනත් ඊට පස්සේ ආයිබෝවන්. රෝහණ රත්මල් සිංහ. ලක්ෂ්මන් කොස්තා. ආයිබෝවන්. එතකොට අපේ නීල් චන්දන. එතකොට අපේ ඉරෝෂණී ගංගා. ආයිබෝවන්. රුවන් විතානාරච්චි. ආයිබෝවන්. දිල්හානි කරුණාරත්න මම හිතන විදිහට ප්‍රවීණතම අද විශේෂ උත්තරව පස්සේ කියන්න. ප්‍රවීණතම වේදිකානේදී මම හිතන විදිහට මේ දන්න විදිහට ඇත්තෙන්ම රටම දන්න කෙනෙක්. ඔව් දක්ෂ මේ සංග්‍රහ ශිල්පියෙක් තමයි දිල්හානි කරුණාරත්න කියන්නේ. එතකොට එහා පැත්තෙන් ඉන්න මුළු රටක්ම දන්න හඳුනන අපේ කපිල සිලේරා. ඒ වගේම මගේ දකුණු අත පැත්තෙන් ඉන්නවා තව පොඩ්ඩක් වම් අත මාරු වෙනවා දකුණු අත කියලා හිටා. හවන්න දකුණු අත පැත්තෙන් ඇත්තෙන් ඉන්නවා සුමිත් මුදන්නායක ලංකාවේ දක්ෂතම හොඳම සටන් අධ්‍යක්ෂ ඉතින් මාත් පොඩක් පරිස්සමෙන් ඉතින් මගේ ගුරුවරයෙක් වෙන්න මට ගුටි කන්න වේද මාත් ඊළඟ කෙනෙක් බයෙන් ඉන්න අනිවාර්යයෙන් කියන්න බෑ. ඒ නිසා මගේ ළඟින්ම ඉන්නවා එතකොට අලුත්ම රංගන ශිල්පියෙක් මට හම්බුණා. ඒ වගේ රාක්ෂසපුවේ චරිතයක් කරනවා. ඒ තමයි උදේශිකා. එතකොට ඊළඟට ඉන්නවා ටිකක් රැවුල වගේ අර භයානක පෙනුමක් තියෙනවා දුෂ්ට චරිතයක් කරන්න පුළුවන් කියලා හිතෙනවා. පොඩි හෙළ පෙනුමක් තියෙනවා. ඒ වගේම එයා තමයි රන්කොත්‍රි. ඊට පස්සේ කවුරුත් දන්න හඳුනන මුළු ලංකාවත් දන්න හඳුනන සාමාන්‍ය ආගමට දහමට ලැබී ඒ වගේම හොඳ මේ අනුන්ගේ දුප්පත් ජනතාව වෙනුවෙන් දුප්පත් අය වෙනුවෙන් ලොකු සේවයක් ඉෂ්ට කරන උදව් කරන කෙනෙක් ධම්මික ශ්‍රී. අදත් පින් අතේ වැඩක් කරනද බොහොමත්ම සතුටුයි. ඉතින් මේ කට්ටිය තමයි මගේ රාසාසුපුවේ රංගන ශිල්පීන්. ඉතින් අපි ලස්සන ගමනක් යනවා.